අයවන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකට තමයි ඔයාලා අද සුපුරුදුම එකතු වෙලා ඉන්නේ. ඕකේ ඉතින් අද කතා කරන්න යන්නේ HOAX messages ගැන. ඉතින් සාමාන්‍යව දැකලා ඇති HOAX message එකක් කියලා කියන්නේ මෙන්න මේ විදිහේ උදාහරණයක් විදිහට ගත්තාම මෙන්න මේ messages HOAX messages විදිහට දක්වන්න අවස්ථාවක් තියෙනවා. HOAX message එකක් කියලා කියන්නේ බොරු ප්‍රචාරණයක්. ඇත්තටම උදාහරණ විදිහට මේවා දැක්කම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ messages ඔයාලට ඕන තරම් WhatsApp එක ඒ වගේම මේ වගේ platforms හරහා ඇවිල්ලා ඇති. ඉතින් ඇත්තටම HOAX එකක් කියන්නේ ඉක්මනින්ම අන්තර්ජාලය පුරාම ක්ෂණිකව ප්‍රචාරණය වෙන්න හදලා තියෙන message එකක්. ඉතින් මේක කොයි වගේ විදියට ඔක බලපානවද සහ මේකෙන් ඇත්තට මොකද්ද වෙන්නේ කියන තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඇත්තටම මේ messages ඉක්මනින්ම මිනිස්සු අතර share වෙන්නේ එකම හේතුව සමහරක් අය මේක පිළිබඳව දැනුවත් නොවන එක. ඉතින් එහෙම නොදැනුවත් කමින් මේ වගේ message එකක් ආවන් පස්සේ ඒකේ අවංක චේතනාවෙන් හෝ ඒකට බය වෙලා ඕන පුද්ගලයෙක් මේක share කිරීමේ තියෙන ප්‍රවණතාවයම ගොඩක්ම ඉහළයි. මොකද්ද HOAX share කරාම වෙන්නේ? ඇත්තටම ඔයා දැකලා ඇති සාමාන්‍යයෙන් මේ වගේ messages ආවන් පස්සේ මේ HOAX පිටිපස්සේ තුන්වෙනි පාර්ශවයක් ඉන්නවා. ඒ කියන්නේ මේ messages නිර්මාණය කරන පාර්ශවයන් ඉන්නවා. මෙන්න මේ විදිහට එයාලා මේ message එක නිර්මාණය කරලා පුද්ගලයන් කිහිප දෙනෙක්ට යවලා ඒ පුද්ගලයන් විසින් ඒකට රියැක්ට් කරන විදිය එයාලා එකෙන් ට්‍රැක් කරනවා. ඒ කියන්නේ මේ වගේ මැසේජ් එකක් ආවන් පස්සේ කිසිම තොරතුරක් හොයන්න බලන්නේ නැතුව මේවා ෂෙයා කරනවා නම් ඒ පුද්ගලයන්ව ට්‍රැක් කරනවා. ඉතින් ඔයා දන්නවා ඇති Blue Whale game එක. Blue Whale game එක මේ WhatsApp වගේ platform හරහා තමයි ප්‍රචලිත වුනේ. ඉතින් මේ වගේන් වෙන්නේ මේ වගේ සාමාන්‍ය මානසික මට්ටම් පිළිබඳව තමයි මෙයාලා මේකෙන් ට්‍රැක් කරන්නේ. මේ වගේ HOAX message වලින් මේ පුද්ගලයන්ට මේක යවුවන් පස්සේ ඒ පුද්ගලයා මේකට රියැක්ට් කරන්නේ කොහොමද? එයාලා මේ HOAX messages එයාලට අවශ්‍ය විදියට හසුරවනවාද කියලා එක මෙයාලා අවබෝධ කරගන්නවා. මේ විදිහට එයාලා ට්‍රැක් කරගෙන මේ වගේ Blue Whales games වගේ දේවල් වලට එයාලා මේවා ෂෙයා කරන අය යොදා ගන්නවා. ඒ වගේම phishing attacks වලට මෙයාලා භාවිතා කරනවා. උදාහරණයක් ගත්තාම මේ වගේ message එකක් කිසිම කෙනෙක් යම්කිසි message එකක් කිසිම කෙනෙක් හොයන්න බලන්න නැතුව ෂෙයා කරනවා නම් ඒ පුද්ගලයන් මේ වගේ phishing attacks වලට ඉක්මනින්ම සම්බන්ධ කරගන්න පුළුවන් කියන එක එයාලා දන්නවා. ඉතින් ඒක නිසා මේ වගේ දේවල් වලට එයාලා phishing attacks වගේ දේවල් යවන්නත් මේ HOAX messages යවලා එයාලා ඒකෙන් track කරගන්නවා මොන වගේ පුද්ගලයන්ටද මේ messages යවිය යුත්තේ කියලා. ඒ වගේම තවත් දෙයක් තමයි HOAX messages හදන්නේ කවුද කියන එක කිසිම විදිහකට අපිට බලා ගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එතකොට මේ HOAX messages එක සමහර වෙලාවට ඔයාලට හම්බෙලා ඇති පින්තූර. මේ පින්තූරත් එක්ක ඔයා දන්නවා ඇති virus file bind කරලා එවන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම එවුවන් පස්සේ සමහරක් කෙනෙක් මේක open කරන් පස්සේ එයාගේ phone එකට ඒ virus එක ඇතුළේ වීමේ ප්‍රවණතාවයකුත් තියෙනවා. ඉතින් හිතන්න එක පුද්ගලයෙක් විසින් මේක නිර්මාණය කරලා තුන්වෙනි පාර්ශවයකට යවුවන් පස්සේ ඒ පුද්ගලයා මේ HOAX messages කියන එක දන්නේ නැතුව එයා හැමතැනම share කරොත් ඒ share වෙන හැම එකනම මේක තව ආයත share කරොත් මේක ඉක්මනින්ම ප්‍රචලිත වෙනවා. ඒ වගේම මේක ඉක්මනින්ම ඒ හැමෝගෙම ෆෝන්ස් වලට ඒ වෛරස් එකක් විදිහට බ්ලයින්ඩ් කරලා එවුවොත් ඒ වෛරස් එක ඇතුළත් වෙනවා. ඉතින් මේ තියෙන්නේ HOAX messages වල තියෙන දරුණුතාවය. ඉතින් මේක ලොකු අවදානමක් වෙන්න පුළුවන්. මේවා ගොඩක් වෙලාවට තාක්ෂණයත් එක්ක අලුතෙන් සම්බන්ධ වෙන අය තමයි මේ HOAX messages කියන දේවල් පිළිබඳව නොදැනුවත් කමින් මේ වගේ දේවල් ඉක්මනින් ෂෙයා කරන්නේ. ඉතින් ඔයත් මේ විදිහට සමහරකට කරලා ඇති. ඉතින් අද ඉඳන්වත් මේ දේවල් පාලනය කරලා මේ තාක්ෂණය කියන දේෙන් හරි දේවල් විතරක් පෙරලා ගන්න පුළුවන් නම් ඔයාලට මේක ගොඩක් විදිහට හොඳ විදිහට භාවිතා කරන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් HOAX messages පිළිබඳව තමයි අද සරලව කතා කරේ. ඉතින් මේ වගේ messages ඔයාලටත් ඇවිල්ලා ඇති. ඉදිරියටත් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ කෙනෙක්ට ඔයා කවුරු හරි මේ විදිහට message එකක් ආවොත් ඔයාලට මේ වීඩියෝ එක පුළුවන් එයාලට share කරලා මේ පිළිබඳව දැනුවත් කරන්න. ඉතින් HOAX messages වලින් බේරෙන්න ඔයාලට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්න ඇති. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන් අතර share කරන්න. අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු. ඔයාලා හැමෝටම ජය වේවා.